ඉතින් මේ තියෙන්නේ අපි ගෙනාපු අලුත්ම අලුත් අපේ අලුත් වැඩ්ඩා. ඉතින් මේක ඇවිල්ලා ගොඩක් කාලෙක ඉඳන් හිතාගෙන හිටපු අලුත්ම මැෂින් එකක්. ඉතින් මේක මේ මං ඇත්තටම ගොඩක් ආසාවෙන් හිටියා මේ මගේ මැෂින් එකක් ගන්න. ඉතින් ටිකෙන් ටික හිමීට තමා මේ දේ කරගන්න පුළුවන් වුණේ. ඉතින් මේ තියෙන්නේ මගේ ෂොප් එක photoart.lk. මම චමිර ව්ලොග්ස්. ඉතින් ඔයගොල්ලෝ මගේ channel එකත් subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් අපි බලමු මේක කොහොමද අන්බොක්ස් වෙන්නේ, කොහොමද මොනවද මේකේ තියෙන්නේ, මේකෙන් මොකද්ද කරන්න පුළුවන්, ඒ හැමදේම බලමු. ඉතින් මේ ඉන්නේ ජෙන්නා, අනිත් එක්කෙනා රිතික්. ඉතින් මේ දෙන්න තමයි ඔන්න අන්බොක්ස් කරන්නේ අපි මේක. ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදියට අන්බොක්ස් කරගන්නවා අපි. මේ තියෙන්නේ මේකෙත් ඇවිල්ලා අපි අලුත් තවත් පාර්සල් එකක්. ඉතින් ඒකත් අපි බලමු මොනවද තියෙන්නේ කියලා එකේ. ඉතින් ඔන්න ඔය විදියට අන්බොක්ස් කරගත්තා. ඉතින් බොක්ස් එක ඇතුලේ තවත් බොක්ස් එකක් තියෙනවා. ඒ බොක්ස් එකත් අන්බොක්ස් කරගත්තාම ඉතින් මේ තියෙන පොල්ලක් වගේ තියෙන්නේ. ඒක ඇවිල්ලා අපේ ටෙෆ්ලොන් ෂීට් කියලා ෂීට් එකක් තියෙන්නේ. ඉතින් ඒකක් අට දෙනවා. ඉතින් ඒකේ තියෙනවා පේපර් වර්ක්ස්, එතකොට මේ කැටලොග් එක, ඒ විස්තර ටික. ඉතින් මෙන්න මේ තියෙන්නේ ඉතින් අපිට අලුතෙන්ම ගන්න පුළුවන් වුණු අපේ ටී-ෂර්ට් ප්‍රින්ට් කරන හීට් ප්‍රෙස් එක. ඉතින් මේක අපි ගත්තේ සොෆ්ට්නෙට් ආයතනයෙන්. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ එකක් ගන්න. ඉතින් ටිකක් ලොකු ගාණක් වුණා මට. ඉතින් මේක තමා මැෂින් එක. ඉතින් මැෂින් එක එළියට අරගෙන සාම්පල් එකක් එහෙමත් ගහන්න ඕන. ටිකක් බරට තියෙනවා මේක. මේ මං හිතන්නේ කිලෝ 30ක් 40ක් වගේ බරයි. තනියම එක්කෙනෙකුට උස්සන්න බැරි තරම් හරිම බරයි. ඉතින් මමත් එකතු වෙලා තමා මේක මේ ඉස්සුවේ. ඉතින් මේක ගෙනාවේ ඇත්තටම අපිට කස්ටමයිස් ටී-ෂර්ට් ඩිසයින් ඒ දේවල් කරන්න. මොකද අපි මේ අපෙන් ගොඩක් කට්ටිය ඉල්ලනවා මේ කස්ටමයිස් කරලා ටී-ෂර්ට් එකක් ටී-ෂර්ට් දෙන්න කියලා. ඉතින් මම මේක ගෙනාවෙම ඇත්තටම ඔය YouTube channel කරන කට්ටිය ගොඩක් කට්ටිය ඉන්නවා මේ තමන්ගේ channel එකට ටී-ෂර්ට් එකක් එහෙම print කරගන්න ඕන වුණාම. ඉතින් ඔය ඉන්නේ මම. ඉතින් මේක හරිම බරයි. ඉතින් ආයේ ඇත්තටම මාර බරයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අන්බොක්ස් එක කරේ. ඉතින් ඔයාලට පුළුවන් අපෙන් ඉස්සරහට ටී-ෂර්ට් ප්‍රින්ට් කරලා ගන්න. ටී-ෂර්ට් එකක් දෙකක් වුණත් අපෙන් ප්‍රින්ට් කරලා ගන්න පුළුවන්. ඉතින් මේ අපිත් එක්ක දිගටම ඉන්න photoart.lk YouTube channel එකත් ඔයගොල්ලෝ subscribe කරන්න. මගේ චමිර ව්ලොග්ස් එකත් subscribe කරලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් මේක ඇවිල්ලා චුට්ටක් ඉගෙන ගන්නත් ඕන. ඇත්තටම ගෙනාව ගමන්මනේ. තාම අපිට හරියටම මේක කොහොමද කරන්නේ කියලාවත් හරියට අයිඩියා එකක් නැහැ. ඉතින් මේකේ සෑහෙන හොඳ මේ එකක් තියෙනවා. මේක ඔටෝ රිලීස් වෙන එකක්. ඒ කියන්නේ මේක ඇවිල්ලා අපි හීට් එකට මේවා කරාට පස්සේ එයා ඔටෝ ටයිම් එකක් අරගෙන ඒක එකපාරට මේ රිලීස් කරනවා ඒ ටයිම් එක ගියාට පස්සේ. ඉතින් මෙන්න මේ තියෙන්නේ අනිත් පාර්සල් එක. ඉතින් අනිත් පාර්සල් එකේ මොනවද තියෙන්නේ කියලා පේනවනේ. ඉතින් ඒකේ තියෙන්නේ ටී-ෂර්ට්. හරිද? ඉතින් මේ තියෙන මේ ටී-ෂර්ට් ගොඩ. හරිද? ඉතින් ටී-ෂර්ට් ගොඩක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ටී-ෂර්ට් ටික. පේනවනේ. ඉතින් ඔයාලට පුළුවන් ටී-ෂර්ට් එකක් වුණත් අපෙන් ප්‍රින්ට් කරලා ගෙන්න ගන්න. ඉතින් ඔයාලට පුළුවන් අපේ නම්බර් වලට WhatsApp එකට මැසේජ් එකක් දාලා එක ප්‍රින්ට් එකක් වුණත් ඔයාලට ගෙදරටම ගෙන ගන්න.